සුබ දවසක් යාළුවනි සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ DotCom YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද unboxing වීඩියෝ එකක් කරන්නේ ring light දෙකක් මම ගෙන්න ගත්තා online order කරලා. ඉතින් මේකේ unboxing එක සහ මේක අපි review කරලා බලමු කොහොමද මේකේ quality එක කොහොමද මිලට ගැලපෙනවද කියලා මේ වගේ දේවල් මේ වීඩියෝ එකෙන්. එහෙනම් subscribe කරපු නැති කෙනා නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි ඉක්මනට intro එකකින් ඇවිල්ලා කතා කරමු මේ ring light එක ගැන. මම ring light දෙකක් සහ stand දෙකක් ගෙන්න ගත්තා. අපි මේ දෙකේ unboxing වීඩියෝ එක බලලා ඉවරලා කතා කරමු මේ light එක ගැන. ඉතින් මෙන්න මේ විදිහට තමයි මට package එක ලැබුණේ. මෙතන ring light දෙකක් තියෙනවා. ඉතින් මේක මම unpack කරගන්නවා. ඉතින් unpack කරගත්තම ඔයාලට මෙන්න මේ විදිහට box දෙකක මගේ ring light දෙක ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේකෙන් එකක් open කරගන්නම්. box එක open කරගත්ත ගමන් මෙන්න මේ විදිහට ring light එකත් එක්ක මට mount එකක් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ mount එක ගත්තොත් ගොඩක්ම හොඳ quality එකක් මට දැනෙනවා බරත් එක්ක. ඒ වගේම ring light එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේක එළියට ගත්තම ඔයාලට මෙන්න මේ විදිහට USB current එකේ වැඩ ගන්න පුළුවන් ring light එකක් විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම මේකේ button හතරක් තියෙනවා. on off කරන්න, අඩු වැඩි කරන්න සහ පාට වෙනස් කරන්න. ඊළඟට ඔයාලට බලා ගන්න ලැබෙනවා මේ විදිහට stand දෙක. මේ stand දෙකෙන් මම එකක් ඕගොල්ලන්ට open කරලා පෙන්නන්නම්. ඉතින් open කරා මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ stand එක බලා ගන්න ලැබෙන්නේ. එහෙනම් අපි මේ stand දෙක සහ light දෙක සම්බන්ධ කරගමු. stand එක මෙන්න මේ විදිහට adjust කරාම ඔයාලට බලා ගන්න ලැබෙනවා. ඒ වගේම මේකට mount එකක් ආවා. මේ mount එක උඩට සම්බන්ධ කරලා තමයි ring light එකත් සම්බන්ධ වෙන්න ඕන. ඉතින් මේ විදිහට මම උඩට ring light එකක් සම්බන්ධ කරා. ring light එකේ ඔයාලට බලා ගන්න ලැබෙනවා phone එක mount කරන්න පුළුවන් විදිහට මේකේ කොටසකුත් තියෙනවා ring light එක ඇතුලේ. දැන් අපි කතා කරමු මේකේ build quality එක ගැන. stand එක ගත්තොත් ඇත්තටම මම හිතපු තරම් quality එකක් නැහැ. මේකේ stand වර්ග දෙකක් තියෙනවා. මේ විදිහට බාල stand එකක් තියෙනවා සහ 6000කට වගේ ඔයාලට හොඳ stand එකක් උනත් ලබා ගන්න පුළුවන්. මේ stand එක ඇත්තටම මම බලාපොරොත්තු වුණ quality එක නැහැ. මේක ඇල්මිනියම් වලින් නිර්මාණය කරලා තියෙන නමුත් මගේ වැඩේට මේක චරම ගැටලුවක් නැහැ. සාමාන්‍යයෙන් වැඩක් කරගන්න පුළුවන් නිසා. ඒ වගේම mount එක ගැන කතා කරමු. mount එක හොඳම quality එකකින් තියෙනවා. ඒ වගේම මේක හරහා අපිට ලොකු වැඩක් කරගන්න බෑ. මේ වගේ දෙයකට තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මේ ring light එක ගැන කතා කරොත් මේක ඇත්තටම හොඳ quality එකක් නෙමෙයි. AliExpress එකෙන් ගෙන්නපු ring light එක ඇත්තටම මේ light එකත් එක්ක බැලුවම ගොඩක්ම quality එක build quality එක පවා වැඩි. ඒ වගේම ඒකේ එළියත් වැඩි. නමුත් මේ ring light එක ගත්තොත් බිම වැටුනොත් මේක කැඩෙන තරමට බාල ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේ එළිය ගත්තත් මේකේ ගොඩක්ම අඩුයි. නමුත් මේක ඔයාලට USB current එකෙන් වැඩ කරන්න පුළුවන්. ඒ වගේම button පවා තියෙනවා. color තුනකට ඔයාලට මේක වෙනස් කරන්න පුළුවන්. නමුත් මේ color වෙනස් කරාට ලොකු වෙනසක් බලා ගන්න බෑ. මම AliExpress එකෙන් ගෙන්නපු ring light එක තරම්. මම මේ ring light දෙකම on කළා. මම වීඩියෝ එක රෙකෝඩ් කරන ගත්තා. ඇත්තටම ගොඩක්ම මදි එළිය. මේ light දෙකෙන් පවා අපිට අඩු එළියක් තමයි එන්නේ. ඒක නිසා මේක ඇත්තටම හොඳ lens එකක් තියෙනවා. සාමාන්‍ය low light වලට හොඳට වැඩ කරන lens එකක් තියෙනවා 50mm වගේ. මේක ගැටලුවක් නැහැ. මොකද ඒ වගේ lens එකකට එතරම් එළියක් අවශ්‍ය නැහැ. නමුත් ඔයා kit lens එකකින් වගේ රෙකෝඩ් කරනවා නම් ඔයාට ගොඩක්ම එළියක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේක Daraz එකෙන් ගෙන්න ගත්තේ. Daraz එකේ මේ product එක මම දැක්කම පහල comment බලන්න ඕන කෙනෙක්. ඉතින් මේක කියලා තිබුණා හොඳ product එකක් මිලට වඩා වටිනවා කියලා. දැන් මට හිතෙනවා මේගොල්ලොම මේ comment එක දෑවද කියලා. මොකද මේක ගෙන්න ගත්තම ඒ කියන තරම් quality එකක් නැති නිසා. මේක අවුරුදු කාලෙදී අඩු වෙලා තිබුණේ. අවුරුදු කාලෙට කලින් තිබිලා තියෙනවා ලොකු ගානකට. මේක අඩු වීමත් එක්ක මම හිතුවා හොඳ quality එකක් ඇති කියලා. නමුත් කලින් ගානටම දුන්නා නම් ඇත්තටම අපරාධ සල්ලි. ඒ තරම් හොඳ තත්වයක නැහැ මේ ring light දෙකම සහ stand දෙක. නමුත් මේ වගේ product එකක් customer කෙනෙක්ට දෙනකොට මේ Daraz එක හරහා මොනවා හරි ක්‍රමයක් තියෙනවා මේකේ quality එක පරීක්ෂා කරගන්න. මේක build quality එක මම හිතන ගොඩක්ම හොඳ වෙයි කියලා. නමුත් AliExpress වගේ site එකකින් එන්න ගත්තොත් අපිට ගොඩක් වෙලාවට අඩු quality එක product එකක් ලැබෙන්නේ නැහැ. මිලත් එක්ක ගත්තොත් ඒක මිලට වඩා වැඩිපුර quality එකක් ලැබෙනවා. එහෙම නැත්නම් සමාන quality එකක් තමයි ගොඩක් වෙලාවට ලැබෙන්නේ. ඔය AliExpress වගේ සයිට් එකකින් ගෙන්න ගත්තොත්. ඉතින් මේ ring light දෙකටම මට ගියා 4800 ගාණක්. ඉතින් courier ගාස්තුවත් එක්කම මම හිතනවා ඉතින් මිලේ හැටියට කමක් නැහැ කියලා. නමුත් මට අවශ්‍ය කරන එළිය මදි සහ මේක කල්පැවැත්ම ගැන තමයි පොඩ්ඩක් හිතන්න වෙන්නේ. නමුත් මගේ වැඩේට මේ stand දෙක තමයි මට බලාපොරොත්තු වෙන්නේ මට අවශ්‍ය වෙන්නේ. ඒක නිසා මම මේක ගෙන්න ගත්තේ. නමුත් මේකට කැමරාවක බරක්වත් දරා ගන්න බැරි. දරා ගන්න පුළුවන් වුණත් මේක අපේ ඇඟේ වැදිලා අත වැදුනොත් එහෙම ඇත්තටම මේක බිම් වැටෙන තරම්. ඒක නිසා stand එකක් වුණාම සාමාන්‍යයෙන් බරක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒ මොනවා හරි දෙයක් අපි සම්බන්ධ කරාම ඒක අපිට තියාගන්න බෑ. මොකද මේක බර නෑ සහ මේක බැලන්ස් නෑ. නමුත් මේක stand එක අතර ගත්තත් අපිට ලොකු සද්දයක් ඇහෙනවා. ඇත්තටම මේක mount කරපු තැන්වලින් මේක ඇන අල්ලපු තැන්වලින් ඒ තරම් මේ හැමදේම බුරුලට තියෙන්නේ. ඉතින් අර හොඳ stand එකක් ගත්තොත් ඇත්තටම හොඳ හයියට තියෙනවා. නමුත් මේක මිලත් එක කමක් නෑ කියලා කියනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම ring light දෙක ගෙන්න ගත්තා. ඉතින් ඔයා මේ product එකක් ගෙන්නනකොට comment එකෙන් තීරණය කරන්න එපා මේක හොඳ quality product එකක් කියලා.
කියලා. ඒ වගේ මීටත් වඩා හොඳ quality product තියෙනවා Daraz එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. නමුත් අඩු මිලට සහ මේ ලංකාවේම අය විකුණන දේවල් තියෙන සමහර දේවල් ඇත්තටම ගෙන්නුවම අපරාධය කියලා හිතෙනවා. ඉතින් කොහොම වුණත් ඕගොල්ලෝ දෙයක් ඕඩර් කරනකොට හොඳ සයිට් එකක් තෝරගෙන විශ්වාසවන්ත විදියට එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ යාළුවෙක් කවුරු බයි කරලා තියෙනවා නම් ඒ වගේ ලින්ක් එකක් කරහා ඔයා මං හිතනවා මිලදී ගන්න කියලා. ඉතින් මගේ අවශ්‍යතාවයට ගෙන්නපු රින් ලයිට් දෙක සහ ස්ටෑන්ඩ් දෙකේ ඔයගොල්ලන්ට විස්තර කිරීමක් කරේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා මොනවා හරි දෙයක් ඕඩර් කරනවා නම් අනිවාර්යෙන් වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න, ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම subscribe කරපු නැති කෙනා නම් subscribe කරලා ඊට එහා තියෙන bell icon click කරලා notification on කරගන්න. ඒකට තමයි ඔයාලට මේ වගේ තවත් වීඩියෝස් නැරඹීමේ හැකියාව තියෙන්නේ. ඒ වගේම share කරන්න කැමති නම් විතරක් යාළුවන්ට බලගන්න. මේ වගේ තවත් වීඩියෝ හැමතිස්සෙම සුබ දවසක් ගිහින්